යාලුයි අපි යාලු කිව්වහම ඉතින් ආයි යන්න ඕනේ නෑ නේ කෑ ගහලා කියන්න ඕනේ ගන්න නෙමෙයි හැබැයි කෑ ගහලා කියන්න ඕනේ විදිහක් තියෙනවා වැඩක් තියෙනවා අපිට අද එන්න කිය. ඔව් නේද? ඉතින් අපි යාලු යනවාද? යාලුයි ප්‍රෝග්‍රෑම් එක ගයාන් අයියාගේ YouTube channel එකේ අලුත්ම වැඩි. ඔව්. ඉතින් අපි දෙන්නගේ යාලුකම ගැන යාලුනේ කොහොමද? යාලුකම තියෙන්නේ කොහොමද? නේද? යාලුකම රැකගන්නේ කොහොමද කියලා. ඒ වගේම යාලුකම රැකගන්න යාලුව දෙන්නෙක් හම් වෙලා ලස්සනට ගත කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. යාලුයි අපි යාලුයි.